ඔව්. ආ මහත්මයා මොකද මේ තාම දාන්නේ පරක්කු? දැන් 3ට 3යි නේ වෙලාව. කොහෙන්ද දාන්නේ ඕන? මේ විජයනන්දනාරාමෙන් දානේ බාරගත්තා නේද අද? අද දානේ බාරගත්තා නේද? කොහෙන්ද කතා කරන්නේ? විජයනන්දනාරාමෙන් කතා කරන්නේ. විජයනන්දනාරාම කොහෙද තියෙන්නේ? ඇයි මහත්තයා එහෙම කතා කරන්නේ? මේ ගමේ පන්සලට ඇයි අගෞරව කරන්නේ? ඇයි ගමේ පන්සලට එහෙම අගෞරව කරන්නේ? නෑ ගමේ පන්සල තියෙන්නේ කොහෙද කියලා මන් දන්නෙත් නෑ. ඔව් මේ ඔය කරුණාවති උපාසිකා මාතාව නේද? කරුණාවති නේද? මන් නෑ නෑ. කරුණාවති පොඩ්ඩක් දෙන්නකෝ. පන්සල කොහෙද කියන්නකෝ? මේ විජයනන්දනාරාමේ. කොහෙද ගම කියන්නකෝ මට? වේරහැර වේරහැර. වේරහැර. ඔව්. මේක මාළඹේ ඇවිල්ලා තියෙන්නේ. ආ උපාසක මහත්තයා අද මේ අපේ මේ භාවනා මධ්‍යස්ථානයට දානේ බාරගත්තද? මාළඹෙන් බාරගත්තේ නෑනේ. ආ උපාසක මහත්තයා මේ නම්බර් එකනේ බෝඩ් එකේ සඳහන් වෙන්නේ. ඒක වැරදි නම්බර් එකක් වෙන්නේ නැද්ද? ඒ වුණාට උපාසක මහත්තයා මේක පෙරේද තමයි ඇවිල්ලා බාරගෙන තියෙන්නේ. ඔබතුමා නේද ආවේ? මම නම් කොහෙවත් යන්නේ නෑ. ඔබතුමා පන්සල් පල්ලියකට යන්නේ නැද්ද? නෑ නෑ. ආ ඔබතුමා මොකද්ද ආගම? ක්‍රිස්තියානි. ඔබතුමා ක්‍රිස්තියානිද? ඔව්. ආ කොයි පල්ලියටද යන්නේ? මේ කොහෙද? කොටහෙන්. කොටහෙනි පල්ලියට. ඉතින් මහත්තයෝ අද මේ දානේ බාරගෙන තියෙනවානේ මේ බෝඩ් එකේ. ඇයි එහෙම නවනින්ගිරා වැඩ කරන්නේ? කුජිතයි නේද? ආ උපාසක මහත්තයා? කුජිතයි නේද එහෙම වැඩ කරන එක? හාමුදුරුවෝ නමක් බඩගින්නේ තියෙන එක? කවුද ඉතින් හාමුදුරුවන්ට මං දාන බාරගෙන නෑ. ඒ වුණාට මේ නම්බර් එකනේ සඳහන් වෙන්නේ. ඉතින් වැරදි නම්බර් එකක් නෙමෙයි කවුරු හරි දීපු එකක් වෙන්න ඇති. මේ මම ඉතින් ක්‍රිස්තියානි ආගමේ කෙනෙක් මං දාන බාර ගන්න නෑනේ. ඒකනේ උපාසක මහත්තයෝ බොහොම කුජිතයි නේද? ඔව් ඔව් ඔව්. ඒකනේ කියන්නේ. ඇයි එහෙම කරන්නේ ස්වාමින් වහන්සේ නමකට? ඔබ ස්වාමීන් වහන්සේ කෙනෙක්ද කවුද කතා කරන්නේ? ඔව් මං වැලහිටියාවේ සුමන සාරහිමි. ඈ? වැලහිටියාවේ සුමන සාරහිමි කතා කරන්නේ. නැතුව ඔබ තියපන් පපුව. මේ මහත්මයා මං බොහොම කාරුණිකව ඔබතුමාගෙන් ඇහුවේ ගම්මන්ති බික්කන්ති කායෝ. ඉතින් ඒ කියන්නේ ඔබතුමාගේ වචනයෙන් කරන ක්‍රියා පසුපස එළවයි. නෑ ඉතින් හරි. නිකන් පුකේ අරන කතා කියන්න එපා උපාසක මහත්තයා. හාමුදුරු කෙනෙක් වුණා මගේ පයිය නගිනවා. නිකන් අම්මට හුගන කතා කියන්න එපා අප්පා. දානේ බාරගෙන පුක දෙන වැඩ කරන්න එපා. හරිද? කැරිය අපිට උයාගෙන කන්න පුළුවන් ඒක නෙමෙයි කියන්නේ මෙතන. කැරිය දානේ බාරගත්තා නේද? කැරියෝ මම දාන බාරගත්තේ නෑ. මං උඹලා දාලා දෙන්න පොරොන්දු වෙලත් නෑ. එහෙනම් ඔය දානේ බාර නම්බර් එක දුන්නේ හුත්ත බෝඩ් එකට. කවුද දීලා තියෙන්නේ? ඒකනේ හුත්ත මාත් අහන්නේ පෙරේදා හවස පුක මං ඔය නම්බරේ ගන්නම් දැන් හෙට උඹට. හෙට උඹට අරගෙන මට පුක දියන්. හරිද? මං උඹ පුකේ අරිනවා මං කැරිය දැනගත්තා. පුකේ අරින උඹේ පයියේ දිගද? අද දැනගන්නේ මං මොකද්ද කියලා. උඹ මොන කැරියද කියා බලන්න. මටත් මහත්තයෝ ඉවසීමේ සීමාවක් තියෙනවා. හරි හරි උඹ ඉවසපන් ඉවසන විදියට. ඔව්. ඉතින් දැන් උඹගේ පයිය දිගද මට පුකේ අරින්න. උඹට දිගද නැද්ද කියලා බලන්න වරෙන්කො පොඩ්ඩක්. වරෙන් කොහෙටද කැරිය මං එන්න ඕනේ? උඹ කොහෙටද වරෙන්කො පොඩ්ඩක්. අට දෙකෙන් අම්බරන කැරිය පයිය. ඈ? උඹගේ අට දෙකෙන් අම්බරන කැරිය පයිය. උඹගේ මොන උඹේ අත දෙක අරගෙන කරකවන බෙල්ල වටේ මම. බෙල්ල වටේ කරකවන උඹේ පුක වටේ. හරි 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 මං නම්බර් එක ගන්නම් මේකෙන් දැන් නම්බර් එක ගන්න නේ පගයා. දානේ බාර අරගෙන නිකන් පුක දෙන වැඩ කරන්න එපා කැරියා. අපේ බඩ.